අපි උනාසික වචනේ කියන සුදු මතුවේ පොතේ මතුවේ එකේ 6 කියනවා මේවා මේ කාරණා ඊට කලින් උනාසිකේ පැමිණීම ගැන යසයා අනාගත වක්තෘ ඒ වගේම බොහෝ සුදු වචනේ උනාසිකේ පැමිණීම ගැන කතා කරනවා ඒ වගේම මේක සුදු වචනේ කියන මොකක්ද කියන්නේ උන්වහන්සේගේ පැමිණීම ගැන මතුවේ එකේ 6 කියනවා උන්වහන්සේගේ පැමිණීම ගැන උන්වහන්සේ ආවේස් මුළු සියලු මිනිස්යන්ගේ පාපය කරුණ කොටගෙන කියලා කියනවානේ මුළු උන්වහන්සේ ආවේ අපේ පාපේ විතරක් කරුණ කොටගෙන අද දවසේ ඔබ වාප්ප ගැලවිලා ඉන්නවා දෙවියන් වහන්සේ ඉදිරියේ නමුත් උන්වහන්සේ ආවේ මුළු ලෝකය වෙනුවෙන් තමයි උන්වහන්සේ ආවේ නමුත් අපේ වාක්‍යයේ උන්වහන්සේ අප අද දවසේ පිළි අරගෙන උන්වහන්සේගේ දරුවෙක් කියලා ඉන්නා ඉතින් ඒක ඉතා වැදගත් ඉතින් ඒ නිසා දෙවියන් වහන්සේ අතරම යහපත් වූ දෙවියන් වහන්සේගේ උපත් යපිතමත් අලංකාරයෙන් උන්වහන්සේගේ සමගීම අපි කරන්න ඕනේ ඒක තමයි අපි විශේෂ විදිහට ඇඳලා කරලා අවිල්ල අපි උන්වහන්සේගේ ගෞරවය දෙන්න මිස්සන්ට අවිල්ල තියෙන්නේ ඉතින් අද දවසේ අතරම බොහෝ වැඩ කටයුතු තියෙනවා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් බොහෝ දේවල් පොඩි ළමයින්ගේ නාට්‍ය තියෙනවා ඒ වගේම ගොඩක් කාරණා තියෙනවා අද දවසේ තෑගි බෙදා දීම් තියෙනවා ඉතින් අපිට කාල වේලාවත් මදි නිසා අපි උන්වහන්සේගේ ගීතිකා කියලා අපි নমස්කාර කරලා අපි පටන් ගන්න යනවා ඒ වගේම අද දවසේ ඇත්තටම උපන්දින දෙකක් තියෙන අපිට යාඥා කරන්න අපේ නික්සන් සහෝදරයාගේ උපන්දිනේ තිබ්බා දෙසැම්බර් 19 වෙනිදා ඒ වගේම ජුලාන්ගේ උපන්දිනේ තිබ්බා දෙසැම්බර් 19 වෙනිදා අපි මේ ඉදිරියට ඇවිල්ලා අපි යාඥා කරන්න යනවා මේ ඊපස්සේ පාසදර්ශය යාඥා කරයි ඒ වගේම තව විශේෂ උපන්දිනයක් තියෙන මේක හරි අද දවසේම තියෙන උපන්දිනයක් ඒක අපි පහු වෙලා කියන අපි ඒක පහු වෙලා බලනවා අපි ඒක අපි කවුද කියලා කියන්නේ නැහැ ඒක විශේෂිත මිනිස්සේ ඒක මේ 25ම එයාගේ උපන්දින සම්මුල තියෙන අපි කියන්නේ නැහැ ඒක අපි පසුවට කල් දානවා ඉතින් ඒ වගේම ඉතින් ඇත්තටම එවැනි බොහෝ දේවල් තියෙන අද දවසේ ඉතින් අපි එකින් එක දෙකින් එකට මේ සියලු කාරණා කරන්න යනවා ඉතින් අපි සූදානම් වෙමු මම හිතන ඔබ හැමදෙනාම සූදානම් වෙන දවස ඇවිල්ලා ඉන්නවා මේ සූදානම පේනවා ඔබ දිහා දැක්කාම ඔබ ඉතාමත් ජොලිත කමෙන් ප්‍රීතියෙන් මේ ස්ථානයේ ඉන්න බව පේනවා ඉතින් ඇත්තටම ඒක ඒ සතුට උන්වහන්සේගේ උපන්දිනය වෙනුවෙන් තියෙන සතුට ඒ සතුට මගෙත් තියෙන ඔබෙත් තියෙන අපි හැමදෙනාගෙම තියෙනවා ඉතින් ඒ සතුට අපි මේ ප්‍රීතිය අපි අද දවසේ අපේ මුකෙන් උන්වහන්සේ වර්ණනා කරන්න යනවා උන්වහන්සේ දැන කියන්න යනවා ඉතින් බොහෝ දේවල් තියෙනවා ඒ නිසා අපි පටන් ගන්න යනවා ඉතින් අපි ආඥා කරලා අදවසේ සියලු වැඩ කටයුතු බාර කරන්න යනවා උන්වහන්සේගේ සිදු නාමයට ස්වාමී අපි හැමදාම මේ එක්සිට් වෙනු දෙවියන් වහන්සේගේ යාඥාවට සිතාඥානි ප්‍රතිස්තුති කියන්නේ स्वामी ස්වාමී ගැඹුරෙන් බලපානවා ස්වාමී ඔබ වහන්සේ මේ ලෝකෙට සමාදානය අරගෙන ආපු දෙවියන් වහන්සේ මේ ලෝකෙට ප්‍රේමය ගැන කියා දුන්නා වූ දෙවියන් වහන්සේ ස්වාමී ඔබ වහන්සේගේ උපත කරුණ කොටගෙන ස්වාමී අපේ මරණය නැවතුණා ස්වාමී ස්වාමී අපේ මේ මරණය කියන ස්වාමී ඒ දෙයට ඔබ වහන්සේ තිත තියලා ස්වාමී ඔබ වහන්සේ අපිට සදාකල් ජීවනය දුන්නා ස්වාමී උභවහන්සේ ස්වාමිනේ මරණයට පත් වෙලා නැවත උත්ථානය වුණා වගේ ස්වාමිනේ අපේ මරණයෙන් පස්සේ ස්වාමිනේ අපි නැවත උත්ථානය වෙන්නා ස්වාමිනේ ඒ උභවහන්සේගේ කරුණාව කරුණ කොටගෙන අපි උභවහන්සේ පිළිරන් ඉන්න සෙනඟක් හැටියට ස්වාමිනේ උභවහන්සේ කියන නුඹට දෙවෙනි මරණයක් නැහැ කියලා ස්වාමිනේ ඒක තමයි ස්වාමිනේ අපිට ලැබෙලා තියෙන ඊටමත් අනර්ගු දෙය ස්වාමිනේ උභවහන්සේ අපිට දීලා තියෙන ස්වාමිනේ සදාකාලු ජීවනය ස්වාමිනේ අපේ මරණයෙන් පස්සේ ස්වාමී අපිට මරණය ගැන බිය වෙන්න දෙයක් නැහැ ස්වාමිනේ මන්ද ස්වාමී මේ මෙතන ඉන්න හැම කෙනෙක් ඔබ වහන්සේ ඉදිරියේ සිටින්න යන සෙනඟ ස්වාමිනේ ඔබ වහන්සේව දකින්න යනවා ස්වාමිනේ ස්වාමී මේ ලෝකේ ස්වාමිනේ බිලියන 8ක් විතර ඉන්න සෙනඟ අතරින් ඔබ වහන්සේ තෝරගෙන තියෙනවා ස්වාමිනේ සෙනඟක් ස්වාමිනේ
නමුත් ඔබවහන්සේගේ වචනේ කියනවා ස්වාමීනි කිසිවෙක් විනාශ නොවි සියල්ල ඔබවහන්සේගේ සදාකාල ජීවණයට ඇතුළු වෙන්නේ කියලා ස්වාමීනි ඒ ඔබවහන්සේගේ පැතුමයි ස්වාමීනි ඒ ඔබවහන්සේගේ ප්‍රාර්ථනාවයි ස්වාමීනි ඔබවහන්සේ කැමති නැහැ ස්වාමීනි කිසිවෙක් විනාශ වෙනවට ස්වාමීනි ඔබවහන්සේගේ අදාළවසි අපි පිළිඅරගෙන ඔබවහන්සේව ඔබවහන්සේගේ සදාකාල ජීවණයට අපි ඇතුළු වෙලා තියෙනවා ස්වාමීනි ඔබවහන්සේගේ ධර්මිෂ්ඨකම ගන්න කොටගෙන ස්වාමීනි අපි ධර්මිෂ්ඨ වෙලා තියෙනවා ස්වාමීනි ඒ ධර්මිෂ්ඨකම ලැබුනේ ස්වාමීනි අපේ කිසිම යහපත්කමක් නිසා නෙවෙයි ස්වාමීනි ඔබවහන්සේගේ තියෙන කරුණාව නිසා ස්වාමීනි අපි වගේ ස්වාමීනි පෞකාරයන් ඔබවහන්සේ ධර්මිෂ්ඨ කළා ස්වාමීනි ධර්මිෂ්ඨ කළා ඔබවහන්සේගේ මහත් වූ උරුමය ඔබවහන්සේ අපිට දුන්නා ස්වාමීනි සෝනේස් ඒක සෝන අපේ ප්‍රීතියයි ස්වාමීනි ඒ ප්‍රීතිය මෙති ස්වාමීන් වහන්සේ සමග අපි ස්වාමීනි මේ ගෙවන්නා වූ ජීවිතය මේ පොළවේ ගෙවන්නා වූ කාලය තුල ස්වාමීනි අපිට දවස්පතා ඔබ වහන්සේ ගැන ස්වාමීන් වර්ණනා කරන්න ස්වාමීනි ඊට වඩා දෙයක් නැහැ ස්වාමීනි අපි දන්නවා ස්වාමීනි අපි ඔබ වහන්සේ ඉදිරියේ ඉන්න සෙනඟ බව ස්වාමීනි ඔබ වහන්සේ ඒ දෙවියන් වහන්සේ ස්වාමීනි स्वामी වහන්සේ ඔබයි ස්වාමිනේ ඔබ වහන්සේ ස්වාමිනේ ඒ අද දවසේ ස්වාමී ඔබ වහන්සේ ඉන්නේ ස්වාමිනේ ඒ ස්වර්ගයේ පියාණන් වහන්සේගේ දකුණු පාර්ශවයේ ස්වාමිනේ ඔබ වහන්සේට සියලු බලය දෙවියන් පියාණන් වහන්සේ දීලා තිබෙනවා ස්වාමිනේ ඒ දෙවියන් වහන්සේට සියලු ගෞරවය සියලු මහිම දෙන පිණිස අද දවසේ ස්වාමිනේ කරන්නා වූ සියලු කාරණා ඔබ වහන්සේගේ සුදු හස්තිය මත තබනවා ස්වාමිනේ ඔබ වහන්සේ මඟ පෙන්වමින් ස්වාමිනේ අපිට සියල්ල එකිනෙකට කරගන්න වහන්සේට කරුණාව දෙන්න කියලා වහන්සේට යාඥා කරනවා ස්වාමිනේ ඒ වගේම ස්වාමිනේ ඔබ වහන්සේගේ සුද්ධ ආත්මන් වහන්සේ අප අතරේ ස්වාමී ඔබ වහන්සේ ස්වාමි තබ ඇදින් සබරි ස්තුතිවන්ත වෙනවා ස්වාමිනේ අපිට මඟ පෙන්වන සුද්ධ ආඥාන ඔබ වහන්සේගේ සියලු ක්‍රියාවලියන් ස්වාමිනේ එකිනෙකට ස්වාමි පිළිවෙලට හරි ආකාරව කරන පිණිස ඔබ වහන්සේගේ මහත් වූ කරුණාව අපි ආයත සිටනා මගේ ජේසුනි ඔබ වහන්සේට සියලු ගෞරවය සියලු මහිමය දෙමින් ස්වාමිනේ අපි දැනට ස්වාමි නිහඬ වෙනවා ස්වාමිනේ අද දවසේ ස්වාමි කරන්නා වූ ඒ ඔබ වහන්සේ දිදී කරන්නා වූ ගීතකාද සියලු දේ ඔබ වහන්සේගේ දයතර බාර කරනවා වචනය බාර කරනවා ස්වාමිනේ දේවදාසිය බාර කරනවා ස්වාමිනේ ඔබ වහන්සේ අපිට ආශිර්වාද කළ මැන ස්වාමිනේ අද දවසේ මෙතන පැමිණලා තියෙන හැම කෙනෙකුට ඔබ වහන්සේගේ බලවත් වූ ආශිර්වාදය ඔබ වහන්සේ නිදහස් කර මැන ස්වාමිනේ ඔබ වහන්සේගේ දයතර බාර කරනවා ජේසුස් වහන්සේගේ මනාලු නාමයෙන් ආමේන්